I'm Frederick Ivan. Mama tamai Anuradhapurayata aluthin patthim labapu police sergeant. Nelum kuluna patthu bara vanniya. Eke anne ara Chandi Kumarihami gæni kiyana vidihata vanni rajinage gola balayo. Ape kaage goliyot neme balayot neme. ඒ කියන්නේ ඒ ගෑණිගේ පිළේකෙක් නෙවෙයි අපේ වන්නි රජන කියන්නේ කාගේත් නිල රාජකාරි ප්‍රධානියා වුණාට අපි හැමෝම එතුමියට ගරු කරන්නේ නිල රාජකාරි ප්‍රධානිය හැටියට නෙමෙයි අපි හැමෝගෙම ආදරේ ගෞරවය දිනාගත් ගෞරවණීය කුලකාන්තාවක් හැටියට ගෞරවණීය කුලකාන්තාවක් විදියට නම් ඇය බොහෝම හොඳයි උඹලගේ ඒ දේවල් උඹලම තියාගනින්න. අපේ වැඩවලට අත දාන්නේ නැතුව. මට ඔත්තු ලැබිලා තියෙනවා අපේ ආණ්ඩුව විසින් පනවන නීති රෙගුලාසි වලට විරුද්ධව සංවිධානය වෙනවයි කියලා. මම මේ අනුරාධපුරේ ඉන්න තාක්කල් ඒව කොරන්න ඇවිදින්න අමාරුවේ වැටෙන්න එපායි කියලා උඹලගේ ඔය ගෞරවණීය ආදරණීය වන්නි රජිනට ගිහින් කියාපන්. තමුන්නාන්සේලාගේ ආණ්ඩුවෙන් මොන තරම් නීති රෙගුලාසි හැදුවත් මේක අපේ රට. මේක අපේ රට. මේක බොලාගේ රට. හැබැයි අපේ ලෝ එක. මගේ ඩියුටි එක තමයි ඒක රකින්න එක. ඒක මම හොඳින් හරි නරකින් හරි මම ඒක කරනවා ඒක දැනගනිමි